අපි අද බලමු ඇඩ්ජස්ට්මන්ට් එකක් විතරක් යූස් කරලා කොහොමද මේ වගේ කලර් ග්‍රේඩ් එකක් කරගන්න කියලා. මුලින්ම ලේයර් පැනල් එකේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් වලට ගිහලා කලර් ලොකප් ඇඩ්ජස්ට්මන්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ප්‍රොපර්ටිස් පැනල් එක අරගෙන ඔයාලා කැමති ලට් ෆයිල් එකක් මේකට ඉම්පෝර්ට් කරගන්න. මෙතනදී ඔයාලට ඩිෆෝල්ට් එන ලට් ෆයිල් විතරක් නෙමෙයි ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්ත ඕන ලට් ෆයිල් එකක් කලර් ග්‍රේඩ් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඔයාලා කැමති ලට් එකක් ඉම්පෝර්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් opacity, blending mode වගේ දේවල් වෙනස් කරලා ඔයාලගේ image එකට ගැලපෙන විදිහට ඔයාලගේ adjustment layer එක change කරගන්න. මේ සිම්පල් ටෙක්නික් එක යූස් කරලා ඔයාලට පුළුවන් ඔයාලට ඉක්මනින් color grade එකක් කරගන්න. ඒ වගේම ඔයාලගේ traveling photos, ඊට පස්සේ personal photos වගේ දේවල් බොහොම ලේසියෙන් color grade කරගන්න. ඉතින් ආයෙත් මේ වගේම interesting tutorial එකක් අපි හම්බ වෙමු අපි Inspirelk